මං ඔබට එක කතාවක් කියන්නම්. දවසක් මං භාවනාවේ ඉන්නකොට පින්වතුනි මට මතක් වෙලා ආවා සට්ටිකුණ්ඨ ප්‍රේතයව. තථාගතයන් වහන්සේ දේශනා කරලා තියෙන සට්ටිකුණ්ඨ ප්‍රේතයව. පින්වතුනි මේක මර ලතෝනි දීලා කෑ ගහනවා. මර ලතෝනි දීලා කෑ ගහනවා, අනේ මං ආයි කරන්නේ නෑ, මට ආයි ඔය දඬුවම දෙන්න එපා කියලා කියනකොටම පින්වතුනි රත් වෙච්ච යකඩ ගුලි 60,000ක් මේකගේ ඔළුවට වැටෙනවා. චොප්ප වෙලා යනවා. ආයි උපදිනවා. ආයි මර ලතෝනි දීලා කෑ ගහනවා. ඔබට මතකද ඔබ පුංචි කාලේ තාත්තා ඔබට ගහන්න යද්දි ඔබ කෑ ගැහුවේ ගහන්න එපා ආයි නම් කරන්නේ නෑ කියලා මතකද? ඔබ එහෙම කියද්දි පින්වතුනි තාත්තා ගහන එක නැවැත්තුවා. ආයි කරන්නේ නැත්තම් කමක් නෑ. පින්වතුනි මේ පෙරේතයා කෑ ගහනවා. ආයි නම් කරන්නේ නෑ කියලා කෑ ගහනකොටම පින්වතුනි අර යකඩ ගුලි 60,000 ඔළුවට වැටලා චොප්ප වෙලා යනවා. මූ මේ ටික වෙන්න පින්වතුනි කළේ මේ විනාඩි දෙකක වැඩක්. විනාඩි දෙකක වැඩක්. අද මේ කතාව මං ඔබට කියනකොටත් උගේ ඔළුවට ඒ යකඩ ගුලි 60,000 වැටෙනවා. ඌ චොප්ප වෙලා යනවා. බලන්න ඌ කරගත්ත අපරාධයක්. දැනගෙන නෙමෙයිනේ කළේ. පින්වතුනි ඔය පෙරේත අත්දැව් ඒක ලැබුවේ අවීති මහ නරකාදියට ගිහිල්ලා. අවීති මහ නරකාදිය කියලා කියන්නේ පින්වතුනි චිත්ත වීතියක් නගන තරම් වෙලාවක්වත් සැපයක් නැති තැනක්. චිත්ත වීතියක් නගන තරම් වෙලාවක්වත් සැපයක් නෑ. කෑ ගැහිල්ලක් නෑ. අවීතියේ කෑ ගැහිල්ලක් නෑ. ඇයි ඒ? මිනිස්සු 10 දෙනෙක් විතර ඔබට පොළු වලින් ගහගෙන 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 යනවා නම් ඔබට පුළුවන් ද පින්වතුනි කෑ ගහන්න? ඒ කෑ ගහන්නවත් ඉඩ දෙන්නේ නෑ උන් ගහනවා. චිත්ත වීතියක් නගන තරම් වෙලාවක්වත් සැපයක් නෑ. කෑ ගහන්න විදිහක් නෑ. ඒ තරම් ගිනි ජාලාවල පැසවෙනවා. අවුරුදු ප්‍රකෝටි ගාණක් ඔය ගිනි ජාලාවල වල පැසවෙච්ච එකෙක්. මේක මේ ටික කරගත්ත හැටි මං ඔබට කියන්නම්. ඒකයි පින්වතුනි මේ කතාවල මේ තියෙන සාරයයි අවබෝධ කරගන්න ඕනේ අපි. මොකද්ද මේක මේ කරගත්තේ? ආයි රිවර්ස් කරන්න පුළුවන් ද ඔය එකක්වත්? කළාට පස්සේ. පින්වතුනි එක්තරා කාලෙක මනුස්සයෙක් හිටලා හරි දක්ෂ මනුස්සයෙක්. මේ දක්ෂ මනුස්සයාට පුළුවන්ලු කැටපෝලෙන් ගල් විදලා කොළවල කැටයම් කපන්න ගස්වල තියෙන. ඒ තරම් දක්ෂයෙක්. මේ මිනිහගෙන් එක්තරා අසත්පුරුෂයෙක් ඉගෙන ගත්තා ගල් විදින්න. ගල් විදින්න ඉගෙනගෙන මේ අසත්පුරුෂයාට ඕනේ වුණා මනුස්සයෙකුට විදින්න මේක. මේක හොයලා බැලුවා මනුස්සයෙක්ව. ඒ කාලේ රජයෙන් දීලා තිබිච්ච නිවේදනය තමයි අයිතිකාරයෙක්ව ඉන්න මනුස්සයෙක්ව මැරුවොත් හිස කසා දානවා. අයිතිකාරයෙක් නැත්තම් කාත් කවුරුත් නැත්තම් මැරුවට කමක් නෑ. මුගේ කරුමේ කියන්නේ පින්වතුනි දවසක් මූ දකිනවා පසේ බුදුරජාණන් වහන්සේ නමක් පාරේ වඩිනවා. කාත් කවුරුත් නෑ. පසේ බුදුරජාණන් වහන්සේ නමක්. මූ අර ගල ඇදලා බොහෝම ඉලක්කකාරයෙක් ඒ ගල ඇදලා ඒ ගල නිකුත් කරනවා පින්වතුනි උන්වහන්සේගේ ඉහමොළ පලාගෙන මේ කනෙන් ඇතුල් වෙලා අනික් කනෙන් එළියට වීසි වෙන ගල. උන්වහන්සේ ඉරිදියෙන් වැඩලා පිරිනිවන් පානවා. පින්වතුනි මේ ටික වෙන්න විනාඩි දෙකක් යන්නේ නැති. මූ දැනන් හිටියේ නෑ නේද පින්වතුනි මේ පසේ බුදුන් වහන්සේ නමක් කියලා. මූ දැනන් හිටියේ නෑ නේද පින්වතුනි පසේ බුදුරජාණන් වහන්සේ නමක් ඝාතනය කළාම මේ ටික වෙනවා කියලා. මූ දැනන් හිටියා නේද පින්වතුනි? වෙන කවුරු කාත් කවුරුත් ඉන්න කෙනෙක්ව මැරුවොත් රජ්ජුරුවෝ හිස ගසා දානවා කියලා. එහෙනම් මූ දන්න නිසා නේද කාත් කවුරුත් ඉන්න කෙනෙක්ව මැරුවේ නැත්තේ? හැබැයි මූ නොදන්න දෙයක් නිසා නේද පින්වතුනි මේකට මේ ටික සිද්ධ වුණේ. එහෙනම් නිකමට හිතලා බලන්න පින්වතුනි, ඒකත් දැනන් හිටියේ නැති නිසා පසේ බුදුරජාණන් වහන්සේව ඝාතනය කළා. අද ඌ අදත් දුක් විඳිනවනේ. බලන්න දැනගත්තේ නැතිකොට වෙන දේවල්. ඔබත් පින්වතුනි ඔය කරන පාප කර්ම වලින් දශමයක් කරන්නේ නෑ ඔබ දන්නවනම්. දැන් මං ඔබට මෙහෙම කියද්දි ටිකක් ලැජ්ජා හිතෙනවා ඇති. පින්වතුනි අරිහතුන් වහන්සේ විතරයි පව් කරන්නේ නැත්තේ. එතනට යනකන් සියලු දෙනාම අඩු වැඩි වශයෙන් මේ පාප කර්ම කරනවා. ඒකයි මං ඔබට කියන්නේ පින්වතුනි දැනගන්න. හොඳට දැනගෙන මේ ගමන යන්න. මං ඔබට කිව්වේ මැරෙන මැරෙන එකා පෙරේතයෝ වෙනවා කියලා. මං ඒකට හේතු කියන්නම්. කට වචනෙට කියනව නෙමෙයි. පින්වතුනි පෙරේතෙක් වෙන සංඛාර තියෙනවා. දැන් ඔබ ඔබගේ ජීවිතය ඇතුළට එබිලා බලන්න මං මේ කියන සංඛාර ඔබගේ තුල නැද්ද කියලා. පෙරේතෙක් වෙන සංඛාර තියෙනවා. තමන්ට කරන්න පුළුවන්කම තියෙද්දි යමෙක් අනුන්ට අතපානව නම්, අනුන්ට අතපාලා අනුන්ගේ දෙයින්ම යැපෙන්න හදනව නම් තමන්ට කරන්න පුළුවන්කම තියෙද්දි, ආන්න ඒක තමයි පින්වතුනි පෙරේත සංඛාර. ඒක මැරිලා ගිහිල්ලා තමන්ට කිසි දෙයක් කරගන්න බැරි අනුන්ටම අතපාන්න ඕන එකෙක් බවට පත් වෙනවා. ඔබ තමන්ගේ දරුවගේ ඉස්කෝලේට ඕන ෆොටෝ කොපි ටික ඔෆිස් එකෙන් ගැහුවේ නැද්ද? ඔබගේ ෆෝන් එක සාක්කුවේ දාගෙන ඔෆිස් එකේ ෆෝන් එකෙන් කෝල් ගත්තේ නැද්ද? ඔබගේ වාහනේ ගෙදර තියාගෙන ඔෆිස් එකේ වාහනෙන් එහෙට මෙහෙට ගියේ නැද්ද තමන්ගේ කටයුතු සඳහා? දීලා තියෙන නිල රථය ගැන නෙමෙයි මම මේ කියන්නේ. නොදීපු දේ ගැන. ඔබට පෑනක් ඕනේ වුණාට පස්සේ ඔබ ඔෆිස් එකේ තියෙන පෑන් ගෙදර ගෙනාවේ නැද්ද? ඔබට ටීවී එක බලන්න ඕනේ වුණාට පස්සේ අම්මා ලව්වා ඉවෙව්වේ නැද්ද? අම්මා තාත්තා ලව්වා වැඩ කරව ගත්තේ නැද්ද? හොඳට බලන්න මේ එහෙකටවත් නෑ කියන්න බෑ කාටවත් පින්වතුනි. මොකද පටන් ගත්ත දවසේ ඉඳලම කරන්නේ මොකද මේ ලෝකය හරි සාරයි කියලා උල උලා කන්න ගත්තාම රුපියල් 20ක් ඉතුරු කරන්න තමයි හදන්නේ. රුපියල් 20 ඉතුරු කරන්න ගිහලා රුපියල් 20ට මළ පෙරේතය වෙන ජාතියක්. බැංකුවක් කඩලා නම් තව කමක් නෑ. මේ මළ පෙරේතයා වෙන්නේ මොකටද මේ? රුපියල් 20ට පෑනට කොළ ටිකකට ෆෝන් කෝල් එකකට ලේසි නෑ. ඔබ දන්නව නම් කරයිද? දන්නේ නැති නිසා නේද කරන්නේ. අන්න ඒකයි මම කිව්වේ පින්වතුනි මේ පටිච්ච සමුප්පාදය කියන දහම් ගුරුවරයාව මිනිස්සු දන්නේ නැති තාක්කල් මේ මිනිස්සු අවුලෙන් අවුලට වැටෙනවා. තථාගතයන් වහන්සේ පෙන්නුම් කරනවා මේ පටිච්ච සමුප්පාදය කියන දහම් න්‍යාය ධර්මය දන්නේ නැති මිනිස්සු දිගෑරිච්ච නූල් පන්දුවක් වගේ එහෙට පැටලිලා මෙහෙට පැටලිලා යනවා. මීයෝ කාපු හන නූල් ගොඩක් වගේ පැටලිලා පැටලිලා යනවා. හිතා ගන්න බෑ මිනිසුන්ට මොකද්ද වෙන්නේ කියලා. එහෙනම් පින්වතුනි හොඳට අවබෝධයට ගන්න මේ මොකද්ද වෙන්නේ කියලා..